ආයුබෝවන් වණකම් ආදරණීය දරුවනේ අද අපේ දෙමළ පාඩම තුලින් අපි කතා කරන්නේ කෙටි හා දීර්ඝ ශබ්ද ඇති වචන. එතකොට මෙතනදී එක අකුරකින් විතරක් වචනේ වෙනස් වෙනවා. එක අකුරක කෙටි ශබ්දයක් අනෙක් අකුරේ දීර්ඝ ශබ්දයක් තියෙන්නේ. හැබැයි තේරුම වෙනස්, ශබ්දය එකයි. මුලින්ම යෙදී ඇති වචන දෙක තමයි අසෙයි ආසෙයි. අසෙයි කියන සෙලවීම, ආසයි කියනවා ආශාවට. දෙවැනි අවස්ථාව ඔබට පේනවා කුඩෙයි කූඩෙයි. කුඩෙයි කියනවා අපි කුඩයට, කූඩෙයි කියනවා කූඩයට. කුඩෙයි කුඩය, කූඩෙයි කූඩය. ඊළඟට ඇති වචන දෙක මලෙයි මාලෙයි. මලෙයි කන්ද, මාලෙයි හවස. මලෙයි කන්ද, මාලෙයි හවස. ඊළඟට ගල් කාල්. ගල් කියනවා ගලට, කාල් කියනවා කකුලට. ගල් ගල, කාල් කකුල. ඊළඟට තොඩු තෝඩු. තොඩු අල්ලන්න, තෝඩු කරාබුව. තොඩු අල්ලන්න, තෝඩු කරාබුව. ඊළඟ වචන දෙක කොඩු කෝඩු. කෝඩු කියනවා දෙන්න, කොඩු කියනවා රේඛාව. කෝඩු දෙන්න, කෝඩු දෙන්න, කොඩු රේඛාව. ඊළඟ අවස්ථාව මුඩි මූඩි. මුඩි කොණ්ඩය, මූඩි මූඩිය. මුඩි කොණ්ඩය, මූඩි මූඩිය. ආයුබෝවන් වණකම් ආදරණීය දරුවනේ අද අපේ දෙමළ පාඩම තුලින් අපි කතා කරන්නේ කෙටි හා දීර්ඝ ශබ්ද ඇති වචන. එතකොට මෙතනදී ඊළඟට යෙදී ඇති වචන දෙක වලි වාලි. වලි සුළඟ, වාලි බාල්දිය. වලි සුළඟ, වාලි බාල්දිය. අද අපි කතා කරන අවසන් වචන දෙක මින් මීන්. මින් විදුලිය, මීන් මාළුව. මින් විදුලිය, මීන් මාළුව. මේ ආකාරයට අද අපේ පාඩම තුලින් අපි කෙටි හා දීර්ඝ ශබ්ද ඇති වචන කීපයක් වෙනදා වගේම සිංහල තේරුම සහිතව කතා කරා. මේ වීඩියෝ එක නැරඹූ ඔයාලට මේන් යම් ප්‍රයෝජනයක් ලැබුණා කියලා හිතනවා නම් විතරක් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපහා එකතු වෙන්න. එතකොට මේ වගේ අපේ channel එක කරා කරගෙන යන පාඩම් ඔයාලා ළඟටම ගෙන ගන්න පුළුවන්. එහෙනම් දරුවනේ අපි තවත් දවසක මේ වගේ අලුත් පාඩමකින් හමු වෙමු. දරුවෝ හැමෝටම ආයුබෝවන් වණකම්.